මම දැන් ඉන්නේ ඉතාලියේ තියෙන සංචාරක ආකර්ෂණය වැඩිපුරම දිනාගත්ත ඒ වගේම ලෝකයේ ප්‍රසිද්ධම නගරයක. ඉතින් ඒ තමයි වෙනීසිය. මම දැන් ඉන්නේ වෙනීසියේ ප්‍රධාන ස්ටේෂන් එක ඉස්සරහා. මෙතනින් තමයි අපේ ගමන පටන් ගන්නෙ. ඉතින් එහෙනම් අපි ගිහිල්ලා බලමු වෙනීසිය කොහොමද තියෙන්නේ කියලා. මෙතන වලට බලාගන්න පුළුවන් ගොඩක් බෝට්ටු හෙට මෙහෙට යනවා. ඉතින් වෙනීසියේ තියෙන ප්‍රධාන ප්‍රවාහන මාධ්‍යයක් තමයි බෝට්ටු කියන්නේ. ඉතින් අපිත් බෝට්ටුවක් තමයි මේ වෙලාවේ ගන්න හදන්නේ වෙනීසියේ එහා පැත්තේ කෙරවලට යන්න. මෙතන තමයි ටිකට් ගන්න තැන. සාමාන්‍ය යුරෝ 9.50ක් වෙනවා බෝට්ටුවේ අපිට එහා පැත්තට යන්න ටිකට් එක. දැන් මේ අපි බෝට්ටුවේ නැගලා යන්නේ වෙනීසියේ තියෙන ප්‍රධානම ඇල මාර්ගයක. ඉතින් මේ විදිහට තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. හැමතැනම බෝට්ටු තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙහි වාහන බස් වගේ දේවල් ගොඩක් අඩුයි. ගොඩක් දුරට ප්‍රවාහන මාධ්‍යයක් හැටියට මේගොල්ලෝ පාවිච්චි කරන්නේ මේ වගේ බෝට්ටු. හරි අපි දැන් ඇවිල්ලා ඉන්නේ සෙන්ට් මාක්ස් චතුරස්‍රයට. ඉතින් සෙන්ට් මාක්ස් චතුරස්‍රයේම තමයි බැසිලිකාවත් පිහිටලා තියෙන්නේ. දැන් මේ ඔයාලා දකින්නේ ඒක. දැන් අපි ඇතුල් වෙන්නේ සිටි එක ඇතුළට. ඉතින් මේ සිටි එක ඇතුලේ මේ වගේ පොඩි පොඩි පාරවල් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම පාර දෙපැත්තේ මේ වගේ පොඩි පොඩි කඩ ගොඩක් තියෙනවා.
ඉතින් අපිට සිටි එක ඇතුලේ තියෙන කඩවල ගොඩක් දුරට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ වගේ නිර්මාණ. ඒ වගේම වීදුරු වලින් කරපු නිර්මාණ ගොඩක් තියෙනවා. ගොඩක් අතින් කරපු නිර්මාණ තමයි තියෙන්නේ. ඒ වගේම සිහිවටන ගෙවල් වලට ලස්සනට තියාගන්න බඩු අපිට මෙතනින් ගන්න පුළුවන්කම තියෙනවා. මේ විදිහට තමයි වෙනීසියේ අපි ගත කරපු දවස් ඉවර වෙන්නේ. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.